අයබෝවන් කියලා පිළිගන්න ඕන හැමෝම. අද අපි මේ කෑම හදන්න යන්නේ කුරුණෑගල රන්සර හැඟවුඩ් ආයතනයේ සිටයි. අද අපි මුලින්ම හදන්න යන්නේ මොංගෝලියන් රයිස් එකක්. අපි දැන් ප්‍රථමයෙන් කපා ගන්න යන්නේ සුදු ලුණු තියෙනවා ඉඟුරු තියෙනවා සුදු ලුණු ටික දෙකක් විතර අරගෙන තේනියට චොප් කර ගන්න ඕනේ. ඉතින්ලා මෙහෙම මේ ආකාරයට කපාගෙන මේක හීනියට චොප් කර ගන්නවා. ආරයට කපාගෙන ඊගාවට ඉඟුරු පොඩි කෑල්ලකුත් අරගෙන තේනියට චොප් කර ගන්න ඕනේ. ඒ ටික පැත්තකින් වෙනම තබාගෙන ඊගාට අපි කපා ගමු ගෝවා කෑල්ල. ඒක ටිකක් ලොකුවට කපා ගන්න ඕනේ මොකද එතකොට එළවලු ලොකුවට හැපෙද්දි තමයි මේ රයිස් එක පොඩ්ඩක් රසගතිය වැඩි වෙන්නේ. ඒ නිසා අපි මේ මේ ආකාරයට කපා ගමු. රයිට්. ඊගාට කැරට් කපා ගමු. මේකත් ටිකක් ලොකුවට කපා ගන්න ඕනේ අර වගේම. අපි ඊගවට අමුමිරිස් කරලක් දාගමු. ඒක හැපෙද්දි පොඩ්ඩක් සරත් එක්ක අමුතු රසක් එනවා රයිස් එකට. ඒකත් ටිකක් ලොකුවට කපා ගන්න තරමට හොඳයි. ඊගවට මාළ මිරිස් කරලක් ගමු. ඒකත් ටිකක් ඇට අයින් කරලා මැද ටිකක් ලොකුවට කපා ගන්න ඕනේ. මේ ආකාරයට ටිකකින් කපලා ලුණු කොළ ගමු. ඔන්න ඔය ආකාරයට එළවලු ටික කපලා සකස් කරගෙන ඊට පස්සේ සේපුට් ටික මේකට දාලා රයිස් එක සාදන්න තියෙන්නේ. ඔව් අපි දැන් චාත්‍ය ලිපේ තියා ගින්දර පත්තු කරලා තියෙන්නේ. ඊට පස්සේ ඒකට පොඩ්ඩක් තෙල් ටිකක් දාගෙන තෙල් එසන් මේක හොඳට රත් වෙනවා. රත් වුණාට පස්සේ අපි මේ සේපුට් ටික මතක තියාගන්න ලුණු ගම්මිරිස් දාලා මම ඉස්සලා පොඩ්ඩක් සීසන් කරලා තියාගත්තේ. ඔව් දැන් අපි ඒකට සේපුට් ටික දාගමු. තෙල් එක රත් වෙලා ඇති දැන් ගන්න. මම කලවම් කරගන්න ඉතින්. හරි මේ ආකාරයට මේක පොඩ්ඩක් හොඳට කුක් කරගන්න ඕනේ. මම මේකට සේපුට් තමයි භාවිතා කරලා තින්නේ. ඔයාලා ගෙදර ඉඳන් සාදනවා නම් මේක ඕන මීට් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඔව් දැන් මේක මේ විදිහට කුක් කරලා තින්නේ. ඊට පස්සේ මේකට අපි දාගන්නවා ඉඟුරු සුදු ලුණු ටික පොඩි වර කපාගත්ත. අපි ඒ ටිකත් මේකට දාගමු දැන්.
ඒකත් හොඳට තෙලේ මෙගුන් අරින්න ඕනේ. හරි සුදු ලුණු ටිකක් දැන් ගාන්නට මේකට තරන්නන් පාට වෙනකම් මෙගු වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේකට දාගන්න ඕනේ එළවලු ටික. කපාගත් එළවලු භාගයට තැම්බෙන්න වගේ තියාගන්න ඕනේ. අපි ඉස්සලාම දාමු කැරට් ටික. මාළු මිරිස් ටික. තොන්දර හැඳිකා ගන්න ඕනේ. අන්තිමට අපි ගෝවා ටික දාගමු. එළවලු ටික දැන් ගාන්න බාගෙට තැම්බිලා තියෙන්නේ. දැන් අපි ගින්දර පොඩ්ඩක් ලිපේ අඩු කරලා මේකට අවශ්‍ය සෝස් ටික දාගන්න ඕනේ. දැන් අපි සෝස් ටික දාගමු. ඉස්සලාම ඔයිස්ටර් සෝස් තියෙනවා. ඔයිස්ටර් සෝස් එකෙන් තක්කාලි සෝස් තියෙනවා. ඒකිනුත් ඒ ඇඳි මේක පොඩ්ඩක් හොඳට මෙව කර ගන්න. මේකට කෑලි මිරිස් ටිකක් දා ගන්න. දම් මිරිස් පොඩි ස්වල්පයකුත් දා ගන්න හොඳයි. රයිස් එකේ අවශ්‍ය පදමට ලුණු ටිකක් දා ගන්න ඊට පස්සේ. දැන් අපි ඊගාවට කරන්න යන්නේ මේකට බත් ටික දාගන්න. දැන් සෝස් ටික දාගෙන ඉවරයි. ඊට පස්සේ බත් ටික දාගමු මේකේ. පස්සෝ අපි අන්තිමට බත් එකට පොඩ්ඩක් සෝයා සෝස් පොඩ්ඩක් දාගන්න ඕනේ මේකේ. එතකොට තමයි බත් එකේ අර පාට ටික අමුතු පාටකට එන්නේ මේක. එහෙනම් අපි සෝයා සෝස් බත් එකක් දාලා ඉන්පසු අපි මේකට ලුණු කල කපාගත්ත ලුණු කල තියෙනවා. ලුණු කල ටිකක් දාලා තක්කාලි ගෙඩියක් අරගෙන බත් එකට දා ගන්න ඕනේ. ඉන්පසු අපි ලුණු කල ටිකක් දාගමු බත් එකට. රයිට් ඔන්න ඔය ආකාරයට තමයි මොංගෝලියන් රයිස් එක හදන්න. ඔයාලට ගෙදර උනත් ලේසියෙන් පාසුවෙන් හදා ගන්න පුළුවන් රයිස් එකක් මේක. ඉතා රසවත්. විශේෂයෙන් මතක තියාගන්න මේ බත් එක ඔයාලා ගෙදර ඉඳන් සාදද්දී කැමති බත් වර්ගයක් මේකට දා ගන්න පුළුවන්. ඒ වගේම එළවලු උනත් ගෙදරින් හොයා ගන්න පුළුවන්, වත්ත වටෙන් හොයා ගන්න පුළුවන්. ලේසි ඕන එළවලුවක් මේකට පාවිච්චි ගන්න පුළුවන්. මම දැන් එළවලු මේ ටික තමයි මේකට සාදාගෙන තියෙන්නේ. ඔයාලට ගෙදර ඉඳන් ලේසියෙන් පාසුවෙන් කරගන්න පුළුවන් රසවත් රයිස් එකක් තමයි මේ මොංගෝලියන් රයිස් එක කියන්නේ. හරි, දැන් බත් එක අපි හදලා ඉවරයි. ඕන්නම් ඔයාලට ගෙදරින් ඉඳන් මේ බත් එක හදන විට ආල් කිලෝකින් විතර එළවලු මේකට ගොඩක් වැටෙන නිසා මේ බත් එක ගොඩක් ගෙදර කට්ටියට පිරිමා ගන්න පුළුවන්. එළවලු මේකට ඕන එළවලුවක් දාගන්න. ගෙදරින් ඉඳන් බත්ෙන් හොයාගෙන රසයි එළවලු ඕන තරම් වැටෙන තරමට මේ බත් එක රසයි. ඒ නිසා අපි දැන් බත් එක හදලා ඉවරයි. අපි දැන් බත් එක පිඟානට දාගමු.